මේ වන විට ප්‍රබල තවත් භූකම්පනයක් තයිවානයෙන් වාර්තා වෙනවා. සෙනසුරාදා දවසේදීද උන්ගේ රාජ්‍යය තුළ භූකම්පනයක් සිදු වුණු අතර තවත් ප්‍රබල භූකම්පනයක් ලෙසයි මෙම භූකම්පනය හඳුනා ගැනෙන්නේ. මේ මොහොත වන විට නගරාසන්නයේ පැවති ගොඩනැගිලි කඩා වැටුණු සුන්බුන් සහිත දර්ශනද ජාත්‍යන්තර මාධ්‍යයට නිකුත් වී තිබෙනවා. මැග්නිටියුඩ් 6.8ක ප්‍රබලත්වයකින් යුතු භූකම්පනයක් ඉරිදා දවසේදී තයිවානයට දහවල් 2ට පමණ සිදුව තිබෙනවා. ඒ අනුව වාර්තාවන ආකාරයට එරට කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ප්‍රකාශයට අනුව විශේෂයෙන්ම දුම්රිය පිළිපැනීම් වාර්තා වෙලා තිබෙනවා. ගොඩනැගිලි කඩාවැටීම් වාර්තා වෙලා තිබෙනවා. ඒ වගේම කඳුකර ප්‍රදේශවල ජනතාව යම් ආකාරයකින් මාර්ගවල අවහිර වීමක් පිළිබඳ තොරතුරු මේ වන විට වාර්තා වෙනවා. එරට කාලගුණික මාධ්‍ය වාර්තා කර තිබෙන්නේ එපික් සෙන්ටර් එක, එහෙම නැත්නම් භූගර්භයේ භූ මධ්‍යස්ථානයේ විදිහට වුන් හඳුනාගන්නේ. විශේෂයෙන් සෙනසුරාදා දවසේදී මැග්නිටියුඩ් 6.4ක භූකම්පනය සිදු වුණු ස්ථානයේදීම මෙම භූකම්පනය සිදු වී ඇති බවයි ඇමරිකා එක්සත් ජනපද භූගර්භ සමීක්ෂකයන්ගේ වාර්තාවට අනුකූලව මැග්නිටියුඩ් 7.2ක ප්‍රබලත්වයකින් යුතු භූකම්පනය මතුපිට පොළවේ සිට කිලෝමීටර 10ක් වන්නට භූගර්භය තුළ සිදු වී ඇති බවටයි තොරතුරු වාර්තා වන්නේ. මේ මොහොත වන විට තායිවානයේ ගිනි නිවන හමුදා ඇතුළු අනිකුත් බොහෝ මුදා ගැනීමේ කණ්ඩායම් ක්‍රියාත්මක වෙමි. එලෙසම මේ වන විට වාර්තා වන තොරතුරු වලට අනුකූලව නිවාස සහ ගොඩනැගිලි රැසක් යුලී ප්‍රදේශයේ කඩා වැටීමට ලක්ව තිබෙනවා. ඒත් එක්කම මේ වන විට වාහනවලට හානි සිදු වී තිබෙනවා. ඒ වගේම බොහෝ පාලම් බිඳ වැටී ඇති බවට තමයි තොරතුරු වාර්තා වන්නේ. තුවාල ලැබූ පාර්ශ්වයන් මේ මොහොත වන විට රෝහල් ගත කර ඇති බවට තොරතුරු වාර්තා වනවා. තයිවාන දුම්රිය පරිපාලන විසින් දැනුම් දී තිබෙනවා 6 carriages cram off the rails in the Dongli station in eastern Taiwan. නැගිරිහිර තායිවානයට වන්න ඩොංගලි ස්ටේෂන් එකේ දුම්රියක පිළිපැනීමේ කටයුතු සිදු වෙලා තිබෙනවා සහ යම් ආකාරයක දුම්රිය ප්ලට්ෆෝම් එකට හානි සිදු වී ඇති බවට තොරතුරු වාර්තා වෙනවා. නමුත් කිසිදු තුවාල හෝ ජීවිත හානියක් සිදු වී නැහැ. ඒත් එක්කම 600කට වඩා වැඩි පිරිසක් මේ වන විට සේනික් චික් ඇන් ලිෂුවිනි මවුන්ටන් ඒරියාස් මේ කියන ප්‍රදේශවල මාර්ග අවහිර වීම නිසා 600කට ආසන්න පිරිසක් මේ වන විට එම ස්ථානවල හිර වී සිටිනවා කියලා තමයි වාර්තා වන්නේ. නමුත් කිසිවෙකුට තුවාලයක් සිදු වෙලා නැහැ. මේ වන විට මුදා ගැනීමේ කණ්ඩායම ඉතා ඉක්මනින් මාර්ග විවෘත කිරීම සඳහා අවශ්‍ය කටයුතු සිදු කරමින් පවතිනවා. ඒ වගේම තමයි US Pacific Tsunami Warning Center එක ඉෂු කර තිබෙනවා warning for Taiwan after the tremor but later lifted the alert. Japan's weather agency lifted the tsunami warning at the part of Okinawa prefecture. මේ වෙදි වාර්තා කරන ආකාරයට ජපාන කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සහ US Pacific Tsunami මධ්‍යස්ථානය විසින් මේ වන විට මුලින්ම අනතුර සිදු වුණාගෙන් පස්සේ tsunami අවධානමක් නිකුත් කළත් දැන් මේ tsunami අවධානම සම්බන්ධයෙන් උණු නිවේදන ඉවත් කර තිබෙනවා. ඒ කියන්නේ tsunami අවධානමක් නැහැ කියන කාරණේ තමයි ඔවුන් මේ මොහොත වෙද්දී ප්‍රකාශ කර තිබෙන්නේ. තයිපේ නගරයේද ගොඩනැගිලි කිහිපයක්ම මෙම භූකම්පන තත්ත්වය නිසා යම් ආකාරයක සැලවීමකට ලක් වෙලා තියෙනවා කියලා තමයි වාර්තා වෙලා තිබෙන්නේ. ඉතින් තායිවානයේ සයන්ස් පාර්ක් එක දකුණු නගරයක් වන ටයිනාන් ඇන්ඩ් කොෂුන් කියන ප්‍රදේශවල යම් ආකාරයෙන් ෆැක්ටරිස් වලට හානියක් සිදු වෙලා තියෙනවා. නමුත් ඒවායේ මෙහෙයුම් ක්‍රියාකාරීත්වයන් ඒ විදිහටම සිදු වෙනවා කියලා තමයි වාර්තා වෙලා තිබෙන්නේ. තායිවානයේ තියෙන්නේ 2 technoclipates in the prone of earthquakes. මේක භූතල දෙකක් ආශ්‍රිතව තියෙන රාජ්‍යයක් විදිහට තමයි තායිවානය හඳුනාගන්නේ. ඉතින් මේ නිසා භූකම්පන ඇතිවීමේ අවධානම වැඩි. විශේෂයෙන්ම මේ වෙද්දි ජනාධිපතිවරයා ඉල්ලීමක් කර තිබෙනවා අවධානයෙන් සිටින්න තවත් පසු කම්පන ඇතිවිය හැකි කියලා කාරණය. විශේෂයෙන්ම 2016 දී තායිවානයේ දකුණු තායිවානයට සිදු වුණු භූකම්පනයෙන් පුද්ගලින් 100කට වඩා වැඩි පිරිසක් මිය ගියා. ඒ වගේම තමයි 1999 සිදු වුණු භූකම්පනයේ මැග්නිටියුඩ් 7.3ක් එම භූකම්පනයෙන් 2000කට ආසන්න පිරිසක් මරණයට පත් වුණා. ශ්‍රී ලංකා වාසී බොහෝ දෙනෙකු තායිවානයේ රැඳී සිටින නිසා අවධානයෙන් සිටින්න අපි ඔබට ලැබෙන තොරතුරු ගෙනෙන්නට බලාපොරොත්තු වෙනවා.